සුදාම්මිලාට සුදාප්පච්චිලාට වීඩියෝ කරගන්න පුළුවන් ටොපේ ටොප් භාණ්ඩයක්. මේ ටෙක්නොලොජි අමුවේ Wi-Fi සපෝට් කරනවා. එතකොට ඔයාගේ තියෙන Wi-Fi range එකට මේක කනෙක්ට් කරලා ඔයාලට ඕන තරක ඉඳලා බලන්න පුළුවන්. එතකොට මේකේ මෙතන දාලා තියෙනවා micro SD කාඩ් එකක්. එහෙම නැත්නම් chip එකක් දාලා වීඩියෝ ඔයාලට ඒකට තමයි රෙකෝඩ් වෙන්නේ.
හරි. දැන් අඩු වැඩ අපිට තියෙන්නේ මේක. මේක ඔයාලගේ තියලා තියන්න. එතකොට මේකේ සියලු දේවල් රෙකෝඩ් වෙනවා. ඔයාට Bluetooth වලින් ෆෝන් එකට කනෙක්ට් කරගෙන බලන්න පුළුවන්. එහෙම නැත්නම් මේක කනෙක්ට් කරන්න පුළුවන් ඔයාගේ තියෙන Wi-Fi ජාලයකට. එතකොට ඔයාට මේක ඕන තැනක ඉඳලා බලන්නත් එහෙම නැත්නම් ප්‍රොටෙක්ෂන් කරන්න, zoom කරන්න, night vision තියෙනවා. ඕන එකක් ඔයාට ෆෝන් එකේ settings වලින් කරලා ඔයාට බලන්න පුළුවන් හැකියාව මේ hidden cam එකත් එක්ක අපිට හම්බෙලා තියෙනවා. හරි එතකොට මේක $20 දක්වා Apple ඔයාට මේක මිලදී ගන්න පුළුවන්. එතකොට මේක ලංකාවේ වෙබ්සයිට් වලත් තියෙනවා දරස් ඒ වගේම තව එක එක ලංකාවේ වල බඩු විකුණන වෙබ්සයිට් වලින් ඔයාලට දෙන්න ගන්න පුළුවන්. ඒක හොඳයි SD quality එකකින් අපිට වීඩියෝ රෙකෝඩ් කරගන්න පුළුවන්. Bluetooth තියෙනවා, Wi-Fi තියෙනවා, ඒත් එක්කම chip එකක් දාගන්න පුළුවන්. අපිට මේක hidden camera එකක් විදිහට භාවිතා කරන්න පුළුවන්. අපිට අවශ්‍ය විදිහට මේක මේ විදිහට තියලා ගිහින් අපිට පස්සේ ආවිලා වීඩියෝ එක ගන්න පුළුවන්. chip එකේ රෙකෝඩින් එක අපිට ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඒත් එක්කම ඔයා මේක Wi-Fi ජාලයට සම්බන්ධ කරොත් ඔයාට මේක night vision හැම දෙයක්ම ඔයාට automated කර ගැනීම හැකියාව තියෙනවා. එතකොට zoom කර ගැනීම හැකියාව තියෙනවා. ඒ හැම දෙයක්ම ඔයාට කරගන්න පුළුවන් ඔයාගේ ෆෝන් එකට යොදා ගන්න app එක හරහා. ඒ කියනවා මේක Wi-Fi ජාලයකට connect කරොත් ඒ app එක through ඔයාට මේකේ හැම දෙයක්ම කරගන්න පුළුවන්. top භාණ්ඩයක්. ඕම් කියන කමන්නේ වීඩියෝ කරන්න එපා. කෝල් කරාට කමන්නේ රෙකෝඩ් කරන්න එපා. දෙකම ලීක් වෙන සුළුයි. ටෙක්නොලොජි අමුයෙන් වැදගත් පණිවිඩයක්. අදට ටෙක්නොලොජි අමුයෙන් ඉවරයි. එතකොට යට තියෙනවා subscribe කියලා වන්න එක. යට කිව්වට කකුල් දෙක යට නෙමෙයි වීඩියෝ එක යට තියෙනවා subscribe කියලා වන්න එක. ඒක subscribe කරලා තියාගන්න. එතකොට වීඩියෝ බලන්න පුළුවන්. ළඟ